හොඳයි. අද අපි කතා කරමු සයිලියම් හස් ගැන. සමහර විට මේ නම අහලත් ඇති. මේක ඇත්තටම හරිම ජනප්‍රිය තන්තුමය අතිරේකයක්. ඒ වගේම ඒක අනිත් තන්තු වර්ග වලින් විශේෂ වෙන්නේ කොහොමද කියලා තේරුම් අරගෙන. සයිලියම් හස් කියන්නේ ඇත්තටම ප්ලැන්ටාගෝ ඕවාටා කියන ඡාකේ බීජවල පොත්ත. හැබැයි මේකේ මියම සුපිරි බලය තියෙන්නේ වෙන තැනක. ඒ තමයි Tamanගේ බර වගේ 20 ගුණයක් වතුර උරාගෙන ඉදිමෙන්න තියෙන පුදුම හැකියාව. මේ සයිලියම් වලින් ලැබෙන හැම ප්‍රයෝජනයකම පදනම වෙන්නේ අන්නේ සුවිශේෂී ගුණය තමයි. ඉතින් ඇයි මේ සිලියම් මෙච්චර විශේෂ? ඒකට ප්‍රධාන හේතු තුනක් තියෙනවා. එකක් තමයි ඒක වතුරත් එක්ක එකතු වුණාම හරීම ඝන ජෙල් එකක් හදනවා. දෙවෙනි එක තමයි අපි කලින් කිව්වා වගේ වතුර උරාගෙන ගොඩක් ඉදිමෙනවා. තුන්වෙනි සහ වැදගත්ම කාරණේ තමයි අනිත් තන්තු වර්ග වගේ මේක බඩවැලේදී ඉක්මනට පැසෙන්නේ නැහැ. ඒ නිසා අර බඩේ ගෑස් පිරෙන බඩ පුරවා දාන අපහසුතාවයක් ගොඩක් අඩුයි. හොඳයි. අපි දැන් බලමු සිලියම් වලින් ආහාර ජීර්ණ පද්ධතියට ලැබෙන ඒ වගේම වඩාත්ම ප්‍රසිද්ධ ප්‍රයෝජන මොනවද කියලා. මේක තමයි සිලියම් වල තියෙන පුදුමම දේ. ඒක එකිනෙකට විරුද්ධ තත්ත්වයන් දෙකටම, ඒ කියන්නේ මලබද්ධටියට සහ පාචනයට දෙකටම උදව් කරනවා. කොහොමද ඒක වෙන්නේ? මලබද්ධටිය තියෙන වෙලාවක ඒක ස්පොන්ජ් එකක් වගේ ක්‍රියා කරලා වතුර උරාගෙන තද මල පහ මෘදු කරනවා. හැබැයි පාචනයේ තියෙන වෙලාවක ඒක අතිරික්ත දියර ගතිය උරාගෙන දියර මල පහ ඝන කරනවා. ඒ නිසා තමයි මේකට සමතුලිත කාරකය කියන නම හරියටම ගැලපෙන්නේ. මේ බලන්න ඇමරිකාවේ තියෙන ප්‍රධානතම වෛද්‍ය ආයතනයක්, ඒ කියන්නේ ආමාශය සහ බඩවැල් සම්බන්ධ විද්‍යාලය පවා ඉරිටබල් බවුල් සින්ඩ්‍රෝම් එහෙම නැත්නම් IBS තත්වයට පළමු පෙළේ විසඳුමක් විදිහට සයිලියම් නිර්දේශ කරනවා. මේකෙන් මෙහි තියෙන කාර්යක්ෂමතාවය ගැන හොඳ සාක්ෂියක් ලැබෙනවා. IBS තියෙන අය හොඳටම දන්නවා සමහර තන්තු වර්ග ගත්තම බඩේ අපහසුතාව තවත් වැඩි වෙන බව. ඒත් සිලියම් වල තියෙන විශේෂත්වය තමයි ඒක සෙමින් පෙසෙන නිසා අර අපහසුතාව නැතුව මලබද්ධය තියෙන අයට, පාචනයේ තියෙන අයට, එහෙමත් නැත්නම් මේ දෙකම මාරුවෙන් මාරුකට එන අයටත් එක වගේ උදව් කරන්න පුළුවන් වීමයි. හරි. ආහාර ජීර්ණ පද්ධතිය ගැන අපි කතා කළා. ඒත් කතාව එතනින් ඉවර වෙන්නේ නැහැ. දැන් අපි බලමු සයිලියම් බඩවැලෙන් එහාට ගිහින් මුළු ශරීරයේම පරිවෘත්තීය ක්‍රියාවලියට, ඒ කියන්නේ අපි මෙටබොලිසම් එකට කොහොමද බලපාන්නේ කියලා. මේ තමයි ඇත්තටම ගොඩක් අය නොදන්න පැත්ත. මේක හරිම සරලව තේරුම් ගන්න පුරුවන්. සයිලියම් වලින් බඩ ඇතුලේ හැදෙන ඝන ජෙල් එක හරියට පාරක දාලා තියෙන ස්පීඩ් බම්ප් එකක් වගේ වැඩ කරන්නේ. ඒක අපි කන ආහාර බඩවැල දිගේ ගමන් කරන වේගය අඩු කරනවා. ඒ නිසා සීනි සහ මේදය වගේ දේවල් ශරීරයට උරා ගන්න වේගයත් පාලනය වෙනවා. මේක ඇත්තටම හරිම දක්ෂ විදියට වැඩ කරන ක්‍රියාවලියක්. වෙන්නේ මෙහෙමයි. සිලියම් ජෙල් එක දැලක් වගේ ක්‍රියා කරලා මේදය දිරවන්න උදව් වෙන පිත අම්ල අල්ල ගන්නවා. ඊට පස්සේ මේ අහු වුණු පිත අම්ල මල පහත් එක්ක ශරීරයෙන් පිට වෙලා යනවා. දැන් අක්මාවට අලුතෙන් පිත හදන්න සිද්ධ වෙනවා. ඒ වැඩේට අක්මාව පාවිච්චි කරන්නේ රුධිරයේ තියෙන අර නරක කියන LDL කොලෙස්ටරෝල්. ඉතින් ප්‍රතිඵලය මොකන්ද? රුධිරයේ LDL කොලෙස්ටරෝල් මට්ටම පහළ යනවා. මේ බලන්න පරීක්ෂණවලින් හොයාගෙන තියෙන විදියට දිනපතා ෆිසිලියම් භාගිතයෙන් නරක LDL කොලෙස්ටරෝල් මට්ටම 124ක් තරම් ඉහළ අගයකින් අඩු කරගන්න පුළුවන්. ඒ කියන්නේ 4න් 1කින් විතර අඩුවීමක්. මේක සුළුපටු ප්‍රතිඵලයක් නෙවෙයි. ඒ විතරක් නෙවෙයි, දෙවන වර්ගයේ දියවැඩියාව තියෙන රෝගීන් යොදාගෙන කරපු පරීක්ෂණයකින් පෙන්눔 කරලා තියෙනවා උදෑසන නිරාහාරව ඉද්දිමනින රුධිර සීනි මට්ටම සාමාන්‍යයෙන් 44 mg/dl අඩු කරන්න පිසිලියම් වලට පුරාම් කියලා. ඒ වගේම බර අඩු කරගන්න උත්සාහ කරන අයටත් මෙතන හොඳ ආරංචියක් තියෙනවා. පරීක්ෂණ ගණනාවක් එකතු කරලා කරපු විශ්ලේෂණයකින් හොයාගෙන තියෙනවා සිලියම් භාවිතයෙන් සාමාන්‍යයෙන් බර කිලෝග්‍රෑම් 2.1ක අඩුවීමක් බලාපොරොත්තු වෙන්න පුරුවන් කියලා. ඒකට ප්‍රධාන හේතුව තමයි බඩ පිරුණු හැඟීමක් ඇති කරලා කැම රුචිය පාලනය කිරීම. මේ ප්‍රස්තාරයෙන් පැහැදිලිවම පේනවා සිලියම් නිසා රුධිර පීඩනයේ උඩගය, ඒ කියන්නේ සිස්ටලික් පීඩනය සංඛ්‍යාත්මකව වැදගත් මට්ටමකින් අඩු වෙන බව. යටගයට ලොකු බලපෑමක් නැතත් මේ උඩගේ අඩුවීම හදවත් සෞඛ්‍යයට ඉතාම වැදගත් කාරණයක්. ඊළඟ ක්ෂණිකව ඇතිවෙන්න පුළුවන් අවදානම තමයි හුස්ම හිරවීම. මේක හරියටම වතුර ප්‍රමාණයක් එක මිශ්‍ර කරන්නේ නැතුව ගත්තොත් ඒක උගුරේ හරි ගලනාලයේ හරි ඉදිමිලා ಶಿර වෙන්න පුළුවන්. මේක හරිම භයානක තත්ත්වයක්. ඉතින් මේ අවදානම් වලින් බේරෙන්න නම් මේ නීති තුන අනිවාර්යෙන්ම පිළිපදින්න ඕන. 1. හැම වෙලාවකම අඩුම ගානේ ලොකු වතුර වීදුරුවක්, ඒ කියන්නේ මිලිලීටර් 240ක්වත් එක මිශ්‍ර කරන්න. 2. වෙන බෙහෙත් වර්ග පාවිච්චි කරනවා නම් ඒවා හරියට ඇඟට උරා ගන්න පැය 2කවත් පරතරයක් තියන්න. 3. එකපාරටම ලොකු මාත්‍රාවකින් පටන් ගන්න එපා. තේ හැන්දක් වගේ පොඩි ප්‍රමාණයකින් පටන් අරන්
ටිකෙන් ටික ඇඟට හුරු වෙන විදිහට වැඩි කරන්න. හොඳයි දැන් අපි යමු අවසාන කොටසට. බලමු මේ සරල ශාකලෙල්ලගෙන අනාගතයේ පර්යේෂණ යොමු වෙලා තියෙන්නේ මොන වගේ පුදුම හිතන දිශාවකටද කියලා. දැන් පර්යේෂකයන්ගේ අවධානය යොමු වෙලා තියෙන්නේ බඩවැල සහ ශාරීරියේ අනිත් අවයව අතර තියෙන සම්බන්ධය දිහාවට. උදාහරණයක් විදිහට වකුගඩු රෝගීන්ගේ ශරීරයේ එකතු වෙන විෂද්‍රව්‍ය අල්ලගෙන පිට කරන්න මේකට පුළුවන්ද? ඒ වගේම බඩවැලේ නිපද වෙන සෙරටොනින් වගේ ස්නායු ක්‍රියාකාරී සංයෝගවලට උදව් කරලා මානසික සෞඛ්‍යයට බලපෑමක් කරන්න පුළුවන්ද? ඊට දෙහා ගිහින් මොලේ ඇතිවෙන ප්‍රදාහකාරී තත්වයන්, ඒ කියන්නේ නියුරෝ ඉන්ෆ්ලමේෂන් අඩු කරන්නත් ඉසෙන්ගෝල් වලට හැකියාවක් තියෙනවද කියලා දැන් හොයනවා. ඉතින් අපි මෙච්චරකල් සාමාන්‍ය දෙයක් විදිහට දැකපු මේ ඉසැන්ගෝල් ලෙල්ලා අනාගතයේදී අපේ මොළය සහ වකුගඩු වල සෞඛ්‍ය සම්බන්ධයෙන් ප්‍රධාන කාර්යභාරයක් ඉටු කරන දෙයක් වෙන්න පුළුවන්ද? ඒක අනාගත පර්යේෂණ වලින්ම පිළිතුරු ලැබිය යුතු ප්‍රශ්නයක්.